Right, okay, hello guys, welcome back to Saitem Pasiya official YouTube channel. වෙලාව ඇවිල්ලා 12:02යි පාන්දර 12:02යි. ඉතින් අලුත් වීඩියෝ එකක් අරන් ආවේ. ගොඩක් කල් ගියා කියන්නේ ඉතින් මාසයක් දෙයක් නම් ගියේ නැතුව ඉතින් සති 3-4ක් විතර යන්න ඇති. ඉතින් අද රිලීස් කරන්න හදන්නේ Saitem Pasiya version 32 WhatsApp එක. ඒ කියන්නේ V32 WhatsApp 32ක් දැන්ට හදලා ඉවරයි. ඉතින් අද ඉඳන් රිලීස් කරන හැම WhatsApp එකක්ම රිලීස් කරන්න කියලා හිතුවේ. Saitem Pasiya YouTube viewer කෙනෙක් දාපු කමෙන්ට් එකකට අනුව තමයි ඉස්සරහට දැන් WhatsApp හදන්නේ. ඒ කියන්නේ WhatsApp base එක අරගෙන antivirus කරලා ultra immune version එකක් තමයි රිලීස් කරන්නේ. ඇත්තම කිව්වොත් WhatsApp එකේ antivirus part එක superiorටම කරලා extra features ටිකුත් add කරලා 1GB 2GB කියන පොඩි RAM තියෙන ෆෝන් වලට පොඩ්ඩක් අඩුවේ RAM එක තියෙන ෆෝන් වලට support කරන විදිය version තමයි ඉස්සරහට රිලීස් කරන්නේ. ඉතින් ඒ කියලා අනික් ෆෝන් වලට වැඩ ගන්න නැතුව නෑ. හැම ෆෝන් එකකටම වැඩ කරනවා. ඒත් එක්කම කියන්න ඕනේ මං හැම WhatsApp එකක්ම වගේ com.whatsapp com.gb com.yo com.fm කියන පැකේජ් හතරෙන්ම WhatsApp එක රිලීස් කරනවා. ඒ කියන්නේ හොඳම WhatsApp එක මොකක්ද කියලා අහන්න එපා. එකම WhatsApp එක පැකේජ් හතරකින් රිලීස් කරන්න. ඉතින් අපි යම් පටස් ගාලා වීඩියෝ එකට ගිහින්ම කතා කරමු. මොනවාද අලුත් WhatsApp එකේ තියෙන features, අලුතෙන් add වුණ features මොනවාද කියලා. හරි අලුත් ස්ක්‍රීන් රෙකෝඩ්ඩයක් ඒකේ තියෙන වැඩ කැලි දන්නෙත් නෑම අවුලක් නෑ. අපි යන් වීඩියෝ එකට කියන්නේ WhatsApp එකට මෙන්න normal icon එකටම තියෙන්නේ normal විදියට WhatsApp කියලාම නම තියෙනවා. හැම එකෙම ඒ විදිහම තමයි. ඒ කියන්නේ WhatsApp හතරක් රිලීස් කරලා පැකේජ් හතරක් නැතුව මේ WhatsApp හතරක් වෙනම එහෙම නෙවෙයි. හරිද? ඉතින් normal system එකටම open වෙන්නේ මං class යන මේ WhatsApp එක මේ. හරිද? පොඩි කාඩ් view එකක් තියෙනවා. normal කාඩ් view එකක්. light theme එකෙත් තමයි ඒක වැඩිපුරම focus වෙන්නේ. නැත්තම් dark theme එකේදී වැඩිය පේන්නේ නැහැ. මොකද මං background එකේ color එකට match වෙන විදිය color එකක් තමයි කාඩ් view එකටත් දාලා තියෙන්නේ. ඉතින් ලොකු conversation කාඩ් view එකක් ඔයාලට පේන්නේ නැහැ. ඉතින් ලාවට පේනවා. හරිද? මම light theme දාගන්නම්. WhatsApp එක flight mode දාලා තියෙන්නේ. ඒක ගැන ගණන් ගන්න එපා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන add account button එකක්. හරිද? ඒ කියන්නේ ඔයාට මේ එක WhatsApp එකේම ඒ කියන්නේ එක WhatsApp app එකක් use කරලා number කැමති ගානකට ඔයාට WhatsApp එක verify කරගන්න පුළුවන්. මෙතනින් කැමෙන්නම් verify කරන්න පුළුවන්. නැත්තම් මෙන්න මෙතන show account වල තියෙනවා ඔයා verify කරපු account. මේක touch කරාට පස්සේ switch account තියෙනවා. කැමති account එකක් switch කරලා යන්න පුළුවන්.
පොඩ්ඩක් හෝම් එකත් චුට්ටක් විතර මාරු කරා. ලොකුවට කිසි වෙනසක් කරලා නැහැ. normal colors, normal theme හැම දෙයක්ම. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා search icon එකට එහා පැත්තේ dot 3ක්. dot 3ක් තියෙනවා. අන්න ඒකේ තියෙනවා privacy එකට යන දන. ඊට පස්සේ message scheduler එක, auto reply එක, restart WhatsApp එක, modify chat එක, message number, mass message sender එක. ඒක නම් සුපිරිම feature එකක් මම හැමදාම කියනවා. broadcast message to group එක වගේ ඊට වැඩිය චුට්ටක් advance. මොකද මේකේ group contacts දෙකම add කරන්න පුළුවන්. සුපිරිම feature එකක්. හරිද? ඊට පස්සේ group හදන එකේ ඒ set එක තියෙනවා. new group, new broadcast, link device, started setting. හරිද? ඊට පස්සේ මම කියන්නම් මම මේ like contact එකක් ඇතුළට යන්න තු යන්නම් normal එකක් ඇතුළට. හරිද? ඊට පස්සේ මෙන්න මේකේ conversation එක ඇතුලේ පල්ලෙහින් මෙන්න type කරද්දි මෙන්න තියෙනවා translator එක. translator එකේ language තියෙනවා. ඔයාලට කැමති language එකකින් type කරන්න පුළුවන්. මම normally පෙන්නන්නම්. මම මෙතන නිකමට අම්මා කියලා ගහන්නම්කෝ. හරිද? අම්මා කියලා type කරා. ඊට පස්සේ English දුන්නට පස්සේ මෙන්න mother කියලා translate වෙනවා. හරිද? ඒත් එක්කම මෙන්න මෙතන තියෙනවා GB boom එක. ඒ කියන්නේ new boom text එක. ඒකේ තියෙනවා blank message boom එක තියෙනවා. හරිද? ඊට පස්සේ තියෙනවා emoji boom එක තියෙනවා. කැමති නම් ඉතින් මෙතන text එක type කරලා තෝන්නම් boom ගන්න පුළුවන්. කිසි අවුලක් නැහැ. හරිද? ඊට පස්සේ ආයි කියන්න ඕනේ ඒක ඇතුළේම තියෙන voice change එක. ඒක base එකට වෙන feature එක. හරිද? ඒ set එක හරි. ඊට පස්සේ ආයි තියෙනවා මෙතනින් privacy එකට ගියාට පස්සේ මම යන්නම් privacy එකට. හරිද? subscribe pop up එක දෙනවා. subscribe කරලා නැති කට්ටිය අනිවාර්යෙන් subscribe පාරක් දාන්න. share පාරක්, like එකක්, comment එකක් දාන්න, support එකක් දෙන්න. හරිද? ඉතින් අපිත් එක්ක දිගටම ඉන්න ඕනේ. ඔය WhatsApp වලට support එක දෙන්න ඕනේ. හරිද? වීඩියෝ වලට sub එක දෙන්න ඕනේ. ඊට පස්සේ උඩින්ම තියෙනවා privacy and security එක. ඒකේ තියෙනවා මෙන්න මෙතන icon එකකුත් එක්ක ලස්සන්ට all virus button ගියා. හරිද? ඒකේ උඩම තියෙනවා antivirus button set එක. හරිද? antivirus button set එකේ තියෙනවා button 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20. antivirus button 20ක් තියෙනවා. payment method immune, contact virus fix, bold text එක. ඒ කියන්නේ අර තරු දෙයක් දෙපැත්තෙන් ගැහුවට පස්සේ අකුරු bold එකෙන් යන්නේ ඒක නැති වෙනවා මෙන්න මේකේ. හරිද? quoted message කියන්නේ ඔයා message එක mention කරාට පස්සේ පෙන්නන්නේ නැහැ ඒකේ. image virus, layer, status caption ඒක නම් off කරලා තියාගන්න. මොකද status එකේ අර යටින් දාන text එක පේන්නේ අනිත් අයගේ. ඒක on කරාට පස්සේ ඒක සාමාන්‍ය වීඩියෝ වයිරස් වලට තමයි මේ බටන් එක වැඩිපුරම use කරන්නේ. හරිද? ඊට පස්සේ web view virus, link virus, mention, location, read more, chat zero. මේක chat zero එක ඇවිල්ලා heavy virus fix button එකක්. හරිද? ඉතින් gif virus එක තියෙනවා, document virus fix. ඊට පස්සේ bot virus 2. හරිද? ඒ කියන්නේ inbox bot එක. ඊට පස්සේ PC bug එකේ data jam එක. මම PC bug එක on කරලා පෙන්නන්නම්. on කරා restart පාරක් දාන්නම් WhatsApp එක. හරිද? මෙන්න PC bug එක on කරාට පස්සේ දැක්කද? නිකන් update version එකක් පෙන්නනවා වගේ කිසිම spam එකක් පෙන්නන්නේ නැහැ. සුපිරිම. හරිද? ඊට පස්සේ ආයෙත් යන්නම් මම privacy එකට. ගිහිල්ලා මෙන්න මෙතන PC bug එක off කරන්න නැත්නම් spam පෙන්වන්න විදියක් නැහැ. ඊට පස්සේ more option වල තියෙනවා one click dismiss admin. ගොඩක් hijack WhatsApp group hijack scene එකේ ඉන්න කට්ටිය නම් හොඳයි ඉතින්. හරිද? ඊට පස්සේ voice duration button දෙකයි, tick speed එක තියෙනවා, iOS boom එක, auto forward එක, fake admin එක. හරිද? auto forward එක ගැන කියන්න යන්නේ නැහනේ. message ටිකක් හරි spam ටිකක් හරි select කරලා forward කරාට පස්සේ අර select කරපු spam හරි මොනවා හරි freeze වෙලා තියෙනවා. හරිද? ඔයා back කරනකම් freeze වෙලා තියෙනවා. තව කාට හරි කැමෙන්නම් select කරන්න නැතුව එහෙමම forward කරන්න පුළුවන්.
හරිද ඊට පස්සේ payment method button 11ක් තියෙනවා one word payment sticker document catalog audio contact video invite gift payment location order payment හරිද ඊට පස්සේ privacy එක normally තියෙනවා privacy එකේ තියෙන set එක ඊට පස්සේ themes normal ම තියෙනවා universal එක ගැන කියන්න ඕනේ ඒ ටිකක් normal ම තියෙනවා front නම් මනම් දාගන්න ඒවා දන්නවනේ ඊට පස්සේ home screen එකේ headers වල තියෙනවා මෙන්න මෙතන add account button එක ඔයාලගේ නැත්තම් ඒක off වෙලා නම් තියෙන්නේ on කරගන්න ඊට පස්සේ conversation එකේ තියෙනවා boom text එක hide message translate ඒ දෙක hide කරන්න ඊට පස්සේ confirmation before sticker කියන්නේ sticker එකක් send කරද්දි confirm කරන්න හරිද මේ විදිහට තමයි WhatsApp එක තියෙන්නේ normal විදිහටම හරිද change log එක ඒ set එක ඔයාලට කැමති නම් ඉතින් මාරු කරගන්න පුළුවන් මොකද මම මේ WhatsApp එක mod කාණ්ඩ release කරන ඉන්න මෙන්න තියෙනවා res unlock you can remote this one හරිද ඒ කියන්නේ මේකට කිසිම lock එකක් දාන්න නැහැ normal ම release කරන්නේ කැමති කට්ටිය ඉතින් antivirus ගන්න දන්නේ නැති කට්ටිය අරගෙන mod කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ හරිද ඊට පස්සේ ආයෙ කියනවා නම් group එකට යන්නම් මම sorry restart මෙන්න යන්නම් spam ටික තියෙනවා spam ටික පෙන්නන්න ඒත් එක්කම කියන්නම් මේ මම add කරා audio voice note එක button එක off ද දන්න button එක off ඇත්තේ හරිද audio voice note එක add කරලා තියෙන්නේ ඊට පස්සේ ආයෙ කියන්නම් මෙන්න තියෙනවා spam set එක මොකද PC bug එක on කරලා තිබිච්ච ඉඳ එකපාර spam load වෙනවා හරිද text ටික location contact ආය මොනවාද read more set එක හරිද contact ආය chat log set එක මෙන්න සුපිරි spam වලට නම් කිසි අවුලක් නැහැ දන්න ඇති කට්ටිය හරිද ඉතින් ඔය ටික තමයි WhatsApp එකේ තියෙන්නේ normal ම WhatsApp එක ගෑවේ 1GB 2GB වගේ පොඩි RAM තියෙන ෆෝන් වලට support කරන විදිහට ඉතින් ඔය වගේ තමයි WhatsApp එක ගෙනල්ලා තියෙන්නේ මහා ලොකු දේවල් නම් add කරලා නැහැ modify chat ඒවා ගැන කියන්න දෙයක් නැහැ auto reply ගැන ඒවා කියන්න දෙයක් නැහැ හරිද එහෙනම් ඉතින් අලුත් version එකකින් ආයෙත් හම්බෙමු අදට පස්සේ යන්නම් හැමෝටම පුදු සරණයි දෙවි පීඨයි පරිස්සමෙන් ඉන්න